අයිබෝන් ඔයාලා අදත් එකතු වෙලා ඉන්නේ අයේෂ් අකාඩමි YouTube channel එකෙන් අරගෙන තවත් අලුත් වීඩියෝ එකක් එක්ක. ඉතින් යාළුවනේ මම ඔයගොල්ලන්ට ඊයේ දවසේ ගෙනාවා SOC කියන token එක. ඉතින් ඒ site එක ගැන ඔයගොල්ලෝ දන්නේ නැත්නම් ගිහින් බලන්න මම ඊයේ කරපු වීඩියෝ එක. නැත්නම් එහෙම නැත්නම් පල්ලා description එකේ මම ඔයගොල්ලන්ට ඒ වීඩියෝ එකේ link එක දාලා තියෙනවා. ඔයගොල්ලන්ට පුළුවන් ඒ වීඩියෝ එකත් බලලා ඒ site එකට join වෙන්න. මොකද ඒ වීඩියෝ එක බැලුවොත් ඔයගොල්ලන්ට ගොඩක් තේරුණයි. මෙහෙම කියන වඩා ඔයගොල්ලෝ මේ වීඩියෝ එක බලන්නේ ගොඩක් හොඳයි. ඉතින් අද ගෙනල්ලා තියෙන්නේ ඒ සයිට් එකේ වුණ දෙවෙනි සයිට් එක. ඉතින් මේ සයිට් එක හරහා ඔයගොල්ලන්ට aavn කියන coin එක තමයි දෙන්නේ. ඉතින් අපි බලමු කොහොමද මේ සයිට් එකේ සාර්ථකව රෙජිස්ටර් වෙන්නේ කොහොමද? ඒ වගේම මේකේ වැඩ කටයුතු කරගෙන යන්නේ කොහොමද? තව දවස් කීයක් මේක වැලිඩ් වෙලා තියෙනවද කියලා. ඉතින් වීඩියෝ එකට යන කලින් මතක් කරනවා channel එකට තාමත් අලුත් නම් පල්ලෙන් දෙන රතු පාට subscribe button එක press කරන්න. ඒ වගේම එහා පැත්තේ මතුවෙන notification all button එක click කරලා එක all කරලා තියාගන්න. එතකොට මම මේ වගේ වීඩියෝ එකක් දාපු ෂෙන් ඔයගොල්ලෝගේ ළඟටම notification යන මාර්ගයෙන් මගේ වීඩියෝ කින ගන්න හැකියාවක් තියෙනවා. එහෙනම් යාළුවනේ අපි යන් අද අපේ වීඩියෝ එකට. මෙන්න මේ site එකේ link එක මම පල්ලෙහා description එකේ දාලා තියෙනවා ඔයගොල්ලන්ට පුළුවන් description එකේ තියෙන today site link කියන එකෙන් ඇවිල්ලා මෙන්න මේ site එකට මෙන්න මේ වගේ interface එකට තමයි එන්නේ. ඉතින් මෙන්න මේ විදිහට තමයි අනිත් site එකෙත් SOC කියන site එකෙත් මෙන්න මේ විදිහට තමයි interface එක එන්නේ. මෙන්න මෙතන ඔයගොල්ලන්ට තියලා තියෙනවා BNB smart chain wallet address එක. මේක ඔයගොල්ලන්ට කරන්න නම් ඔයගොල්ලන්ට trust wallet එකක් තියෙනවා. trust wallet එකේ smart chain BNB නෙවෙයි smart chain BNB smart chain කියන wallet address එක ඔයගොල්ලෝ ගෙනල්ලා මෙතෙන්ට මෙන්න මේ විදිහට paste කරගන්න. paste කරලා ඉවරලා මෙන්න මේ connect කියන button එක පාරක් ඔයගොල්ලෝ click කරගන්න. ඉතින් යාළුවනේ ඔයගොල්ලෝ connect කියන button එක click කරගත්තා පස්සේ මෙන්න මේ වගේ interface එකක් එනවා. ඔයගොල්ලන්ට free bonus එකක් හම්බෙලා තියෙනවා $12ක ප්‍රමාණයක්. එහෙම නැත්නම් මේකේ aavn කියන token එකෙන් ඔයගොල්ලන්ට token 100ක් හම්බෙලා තියෙනවා. ඉතින් token 100 වටිනාකම මෙතන $12ක් කියලා තියෙනවා. ඉතින් ඔයගොල්ලන්ට ගොඩක් වටිනා මේක. ඉතින් ඊයේ ගෙනාවු වීඩියෝ එකත් අනිවාර්යෙන් බලන්න. මොකද ඊයේ ගෙනාවු එකේ $10ක් දෙනවා ඔයගොල්ලන්ට free bonus එක. ඒ වගේම referral commission එක තියෙනවා. ඉතින් මෙන්න මේ විදිහට පල්ලෙට ගිහින් බලන්න මෙන්න මෙතන ඔයගොල්ලන්ට පේනවා balance එක තියෙනවා. aavn කියන එකෙන් token 100ක් $12ක ප්‍රමාණයක් තියෙනවා balance එකේ referral 0. ඉතින් මේ විදිහට බලලට යන්න ඔයගොල්ලන්ට මෙන්න මේ විස්තර ටික ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන්. මෙන්න මෙතන ඔයගොල්ලන්ට තියෙනවා referral link කියලා. මෙන්න මේ referral link එක මෙන්න මේ copy link කියන click කරගන්න ඔයගොල්ලන්ට. එතකොට referral link එක copy කරගන්න පුළුවන්. මෙතන referral කෙනෙක්ට එක referral කෙනෙක්ට ඔයගොල්ලන්ට token 100ක ප්‍රමාණයක් හම්බ වෙනවා කියලා දෙනවා. ඒ කියන්නේ $12ක ප්‍රමාණයක් ඔයගොල්ලන්ට හම්බ වෙන. ඉතින් ඉක්මනින් ඔයගොල්ලන්ට පුළුවන් මේක කරගන්න. මොකද මේක දවස් ගාණක් තියෙනවා valid වෙලා. ඊයේ ගෙනාවු site එක ඔයගොල්ලෝ අනිවාර්යෙන් ඉක්මනින්ම කරගන්න. මොකද ඒක තියෙන්නේ තව දවසයි පැය ගාණක්. ඉතින් ඔයගොල්ලෝ මගේ වීඩියෝ එක මේ වීඩියෝ එක බලනකොට අලුතෙන් ඉන්න කෙනෙක් නම් අනිවාර්යෙන් මේ වීඩියෝ එක බලනකොට දවසක් වගේ කාලයක් තියේවි. ඉතින් ඒ ඉක්මනට ඔයගොල්ලෝ group වල share කරලා link එක ඔයගොල්ලෝ ඉක්මනටම referral commission එකත් අරගෙන ඔයගොල්ලන්ට withdraw කරගන්න හැකියාවක් තියෙනවා. ඉතින් මෙන්න මේ විදිහට ගිහලා බලමු. මෙතන referral link එක තියෙනවා ඔයගොල්ලන්ට ගන්න හැකියාවක් තියෙනවා. ඉතින් ඒ වගේම ඔයගොල්ලන්ට මේකේ මේ token එකේ address එක ගන්න ඕනේ. ඉතින් අපි කොහොමද token එකේ address එක ගන්න කියලා බලමු. මෙන්න මෙතන ඔයගොල්ලන්ට තියෙනවා road map කියලා. මෙන්න මේ road map කියන එක click කරගන්න ඔයගොල්ලෝ එකේ පාරක්. මෙන්න මේ විදිහට. ඉතින් වීඩියෝ එක skip කරන්න එපා. අලුත් කෙනෙක් නම් අනිවාර්යෙන් බලන්න වීඩියෝ එක දිගටම. ඉතින් road map කියන එක click කරගත්තා පස්සේ ඔයගොල්ලන්ට බලමු අපි ඉස්සල්ලාම address එක ගන්න ඉස්සලා බලමු මේක දවස් කීයක් valid වෙලා තියෙනවද කියලා. ඔයගොල්ලන්ට මේ airdrop එක දවස් 11යි පැය 1ක ප්‍රමාණය මම මේ වීඩියෝ එක හදන වෙලාවේ දවස් 11යි පැය 1යි මිනිත්තු 33ක ප්‍රමාණයක් තියෙන. ඉතින් ඔයගොල්ලන්ට මේක පැය දවස් 10ක් වෙලා තියෙන්නේ. මොකද මගේ වීඩියෝ එක පබ්ලිෂ් වෙනකොට ඔයගොල්ලන්ට මේ වීඩියෝ එක දකින්නකොට දවස් 10ක ප්‍රමාණයක් ඇති. ඉතින් මේ දවස් 10 හොඳටම ඇති ඔයගොල්ලන්ට හොඳ වෙනින් එකකට එන්න. ඉතින් මෙන්න මේ විදිහට මෙන්න මේ උඩට යන්න ඔයගොල්ලෝ. මෙන්න මෙතන තියෙන ඔයගොල්ලන්ට contract address කියලා. ඔයගොල්ලන්ට මෙන්න මේ contract address කියන එක click කරගන්න. මොකද මම ඔයගොල්ලන්ට description එකේ හරි comment section එකේ හරි මේකේ contract address එක දැම්මොත් ඔයගොල්ලන්ට ඒක copy කරගන්න අමාරුයි. ඉතින් group එකකට දැම්මත් ඔයගොල්ලන්ට ඒක හොයාගන්න අමාරුයි. ඒක නිසා මෙන්න මේ contract address කියන එක මෙන්න මේ විදිහට එකපාරක් ඔයගොල්ලෝ click කරගන්න. click කරගත්ත පස්සේ වෙනම page එකට යනවා. ඉතින් අපි බලමු මේ contract address එක කොහොමද ගන්න කියලා. ඉතින් යාළුවනේ contract address කියන එක click කරගත්ත පස්සේ ඔයගොල්ලන්ට තියෙනවා මෙන්න මෙතන මේ profile summary කියන එකේ contract කියලා මෙන්න මෙතන ඔයගොල්ලන්ට පේන address එකක් තියෙනවා. ඔයගොල්ලන්ට මෙන්න මේ විදිහටත් මේක copy කරගන්න පුළුවන්. එහෙම නැත්නම් මෙන්න මෙතන තියෙනවා ඔයගොල්ලන්ට මෙතන පෙන්නන්නේ නැහැ. මෙන්න මේ ඊතලෙ මෙන්න මෙතන ගෙනියනකොට මෙන්න මෙතන copy address කියලා තියෙනවා. මෙන්න මේ copy address කියන එක මම click කරගන්නවා. ඊට පස්සේ මෙන්න මේ copy කියලා ගන්න. ඉතින් මම ආයෙ පාරක් click කරගන්නවා copy කියලා ගන්න. ඔයගොල්ලන්ට පුළුවන් මේ contract address එක හොඳට අහගන්න. contract address එක ඔයගොල්ලෝ ගෙනියන ඔයගොල්ලෝගේ trust wallet එක. trust wallet එකේ ඔයගොල්ලෝ token එක search කරන්න යනවානේ උඩ ඉරි කැලේ දෙයක් තියෙනවා. අන්න ඉරි කැලේ දෙක click කරලා ඔයගොල්ලෝ token එක search කරන්න. ඒක paste කරගන්න මෙන්න මේ address එක එතෙන්ට paste කරගෙන search කරන්න. ඊට පස්සේ ඔයගොල්ලන්ට token එකක් එන්නේ add custom token කියලා. අන්නේ add custom token කියන එක ඔයගොල්ලෝ click කරගන්න. click කරගෙන ඉවරලා ඔයගොල්ලන්ට උඩ තියෙනවා Ethereum කියලා. අන්නේ Ethereum කියන එක
BNB ස්මාර්ට් චේන් වලට හරවගන්න. ස්මාර්ට් චේන් කියන එකට හරවගෙන ඔයගොල්ලෝ පල්ලෙන් බොක්ස් එකක් තියෙනවා කොන්ට්‍රැක්ට් ඇඩ්‍රස් එක පේස්ට් කරන්න. ඔයගොල්ලෝ එතෙන්ට ඒක පේස්ට් කරගන්න. පේස්ට් කරලා ඊට එහා පැත්තේ මෙන්න මේ විදිහට පේස්ට් කරගත්තොත් මෙන්න මේ හරියම වගේ තියෙනවා. තවත් පේස්ට් කියලා එකක්. අන්නේ පේස්ට් කියන ක්ලික් කරගත්තට පස්සේ ඔයගොල්ලන්ට ඒකේ ඔටෝමැටිකලිම ෆිල් වෙනවා. ඔයගොල්ලන්ට එතන ෆිල් කරන්න තියෙන එක ඔටෝමැටිකලිම ෆිල් වෙනවා. ෆිල් කරුණාට පස්සේ ඔයගොල්ලන්ට තියෙන උඩ ඩන් කියලා බටන් එකක් තියෙනවා. ඩන් කරගන්න. ඊට පස්සේ ඔයගොල්ලෝ ආපහු යන්න ඔයගොල්ලෝගේ wallet එකේ ඔයගොල්ලෝගේ token තියෙන තැනට යන්න. token තියෙන තැනට ගිහලා අන්තිමට ගිහලා බලන්න ඔයගොල්ලෝගේ token එක add වෙලා තියෙයි AAVN කියලා හරි මේකේ හරි නම හරි තියලා නැත්නම් AAVN කියලා තමයි සාමාන්‍යයෙන් තියෙන්නේ. අන්න ඒ විදිහට තියෙයි. ඉතින් ඔයගොල්ලන්ට තියෙන මේ site එකේ වැඩ කරගෙන යන්න referral කරන්න. ඉතින් මේක referral කරලා කියලා ඔයගොල්ලන්ට පාඩුවක් එන්න. මොකද link එක share කරන්න විතරයි තියෙන්නේ. ඉතින් ඔන්න අලුත් ටෝකන් එකකුත් ගෙනාවා. ඊයේ ගෙනාපු එකකට වඩා ඩොලර් 2ක් වැඩි ටෝකන් එකක් තමයි ගෙනාවේ. ඉතින් අනිවාර්යෙන් කරලා තියාගන්න. රෙෆරල් 100ක් වාගත්තොත් ඔයගොල්ලන්ට හොඳ වෙනින් එකකට පුළුවන්. ඒ වගේම රෙෆරල් 50ක් 20ක් වාගත්තොත් ඔයගොල්ලන්ට හොඳ වෙනින් එකකට ගිය හැකි. ඉතින් යාළුවනේ තවත් වීඩියෝ තියෙනවා ඔයගොල්ලන්ට ගේන්න. මගේ channel එකත් එක්ක දිගටම එකතු වෙලා ඉන්න. ඔයගොල්ලන්ට වැදගත් වෙන දේවල් ගොඩක් ගේන්න තියෙනවා. ඉතින් යාළුවනේ අද වීඩියෝ එකත් එක්ක එකතු වෙච්ච ඔයාලට සුබ දවසක්.